මාස කතා කරන්න එපා. Good morning, friends. Pinotuni. Welcome to our broadcast of the monthly discussion based on the Sabbasava Sutta. So we're broadcasting this here from London Mindfulness Meditation Center for your spiritual well-being as well as spiritual advancement. Over the past few weeks, months, we've been discussing the facts based on the Sabbasava Sutta, and we have, as usual, been graced by the Venerable Dr. Pullumre Sorata Mahathera, my teacher, who is participating from Sri Lanka. So please bear with the connection if with technical difficulties. So අවසරයි නායක ස්වාමීන් වහන්සේ, අපි ආයත සම්බන්ධ වී සිටිනවා නව තාක්ෂණය තුළින් මේ මාසපතා කරන සබ්බාසව සූත්‍ර සාකච්ඡාවට. ඒ නිසා අවසරයි කරුණාකර පටන් ගන්න. හොඳයි, දරුවන් සරණයි සියලු දෙනාටම. අදත් අපි නැවත වතාවක් අපි මුලින් ආරම්භ කරලා තිබිච්ච සබ්බාසව සූත්‍රයේ ධර්ම සාකච්ඡාව තව ඉදිරියට ගෙනියන්නට අද බලාපොරොත්තු වෙනවා. මේ සූත්‍රය එක දවසකින් පැයකින් විස්තර කරලා නිම කරන්න බැරි කියන එක කාටවත් පැහැදිලි. ඉතින් ඒ නිසා තමයි අපි මේක කොටසින් කොටස මේ විදිහට පවත්වාගෙන යන්න කල්පනා කළේ. මේ පිළිබඳව උනන්දුව දක්වන හැම දෙනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් අපි මේ කොටස අද සාකච්ඡාව ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. හැම දෙනාම ඒ සඳහා අවධානය යොමු කරන ලෙස මතක් කර සිටිනවා. Okay. Sona? හරි අවසර පටන් ගන්න අවසරයි. So because of the depth of the Dhamma in the Sutta,
it is impossible to continue the discussion in one go. We do need a couple of sessions, and this is the 5th session that we are holding. So we are discussing on the way we should train our mind to discuss even simple facts such as dasati and vidasati. So it is about clear comprehension, clear vision that we would have through the realization, so that we would not let the defilements trick you or even overtake your perception given the moment. අපි මේ සබ්බාසව සූත්‍රයේ වෙනක නැවත මතක් කරගන්නවා නම් සබ්බාසව කියවහම සබ්බ කියන්නේ සියල්ල, ආසව කියන්නේ අපි සරල විදිහට කියනවා නම් defilements කියලා කියන්න පුළුවන්, නැත්නම් කෙලෙස් කියලා කියන්න පුළුවන්. මේක ආසව කියන වචනේ මේකට යොදලා තියෙන්නේ මේ කෙලෙස් සිතට ඇතුළු වුණාම ඒ සිතේ වැగిරෙන ස්වභාවයන්, ඒ වගේම ලාටු වගේ තැන් වල තැවරෙන ගෑවෙන ස්වභාවයන්, ඒ නිසා ඒවා ලේසියෙන් ඉවත් කරගන්න අමාරුයි කියන අදහස තමයි මේ ආසව කියන වචනයෙන් අදහස් කරලා තියෙන්නේ. සබ්බාසව කියවහම මේ සියලු ආශ්‍රවයන්, ඒ කියන්නේ අපේ සිත්වල කෝටි ප්‍රකෝටි ගණන් කෙලෙස් ආශ්‍රවයන් මතුවෙනවා. ඒවා ගණන් මෙතකයි කියලා සීමා කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ සබ්බාසව සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ එක ක්‍රමයකට මේ ආශ්‍රවයන් හඳුනා ගන්නට පිළිවෙලක් යොදලා තිනවා. ඒ නිසා තමයි මේ ක්‍රම කීපයක් දස්සනාතහ තබ්බා හඳුනා ගන්නට පිළිවෙලක් යොදලා තිනවා. ඒ නිසා තමයි මේ I think we lost the connection for a while. So to give you a brief background for those who are new, the word asava in this sutta is about cankers, about the nature of the defilements which in essence affects many things, your thoughts and your actions. There is a nature of it being connected to all our thinking processes. So the defilements is not just one or two. There are hundreds and thousands of defilements that could arise within oneself. And the nature of it is it will be attached to our thinking processes. It will be connected to many moments. It's not necessarily a single isolated defilement that we are talking about. So therefore, sabbasava, it is sticky. It has the nature of giving it an effect to many other defilements as well. මේ සූත්‍රයේදී සඳහන් කරලා තියෙනවා මේ කෙලෙස් ඇති වෙන්න පුළුවන් ක්‍රම රාශියක් ගැන සඳහන් කරලා තියෙනවා. එතකොට මේ කෙලෙස් ඇති වෙන ක්‍රම නැති කර ගැනීමෙන්, ඒවා බැහැර කර ගැනීමෙන් ආශ්‍රව නැති කර ගන්න පුළුවන් කියන එක තමයි මේ සූත්‍රයේදී පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ. දැන් පොදුවේ ගත්තාම මේ ආශ්‍රව නැත්නම් කෙලෙස් පිළිබඳව කියවහම ඒක ප්‍රධාන කොටස් වශයෙන් ගත්තොත් අපි ලෝභ, ද්වේෂ, මෝහ කියලා එහෙම කොටස් කරන්න පුළුවන්. දැන් මේ සූත්‍රයේ සඳහන් කරලා තියෙන මේ ආශ්‍රවයන් පිළිබඳ විස්තරය තවත් කෙටි කළොත් ලෝභය නිසා ඇතිවෙන මේ කෙලෙස් පැතිරෙන හැටි, ඒ වගේම ද්වේෂය නිසා කෙලෙස් පැතිරෙන හැටි, ඒ වගේම මෝහය නිසා කෙලෙස් පැතිරෙන හැටි කියලා විදිහට පොඩි මේ විග්‍රහයකට ගන්න පුළුවන්. ලෝභ, ද්වේෂ, මෝහ. ඒකට ලෝභ අඩු කරගත්තාම අලෝභය ඇති වෙනවා. එතකොට
ඒ ලෝභය නිසා ඇති වෙන කෙලෙස් ලෝභය ක්ලේශයක්. ඒතර ලෝභය කියන ක්ලේශය තුළ ඇතුළු වෙලා තියෙන ගැබ් වෙලා තියෙන කෙලෙස් රාශියක් තියෙනවා. ඒතකොට ඒවා නැති කර ගන්න නම් ඒ සඳහා තියෙන අලෝභය ඇති කර ගන්න ඕනේ. ඒ විදිහට එහෙම කොටස් වශයෙන් කොටස් තුනකට බෙදන්නත් පුළුවන්. දැන් මේ සබ්බාසව සූත්‍රයේ තව ටිකක් විස්තරාත්මකව තමයි මේ ආශ්‍රව ගැන කෙලෙස් ගැන විස්තර කරන්න උත්සාහ කළා තියෙන බුදුහාමුදුරුවෝ ටිකක් ඉදිරියට මේක පුළුල් කරලා ප්‍රකාශ කරන තමයි බුදුරජාණන් වහන්සේ මේකේ යොමු කරලා තියෙන්නේ. So this sutta attempts to explain how the defilements arise and how we need to be able to train ourselves to remove by having that clear vision or clear understanding. But if you look deeply, obviously the nature of defilements can root in the three akusala mulas or unwholesome roots, such as greed, hatred, and ignorance. And if there are lots of defilements that can start rooting on those. That's what they are called roots. And from there, if you begin to analyze and see as the sutta unfolds, it can be a reason for many of the defilements to develop within oneself. And being unaware of this, one could possibly not understand even the basic nature of the roots. So therefore, the sutta helps us to understand how lots of defilements can unfold or proliferate from those key roots. දැන් මේ සූත්‍රයේදී අපි මුලින් සාකච්ඡා කළා දස්සනාපාතබ්බා කියන වචනේ. ඒ කියන්නේ පැහැදිලි දර්ශනයක් නැති අවස්ථාවලදී පැහැදිලි දර්ශනයක් නැතිවීම තුළ තවතින් කියනවා නම් මිච්ඡා දිට්ඨි නිසා කෙලෙස් ඇති වෙනවා. ඒවා නැති කරගන්න නම් සම්මා දිට්ඨිය හදා ගන්න ඕන කියන එක දස්සනාපාතබ්බා කියන එකෙන් සඳහන් කෙරුණා. ඒ වගේම සංවර පහතබ්බා කියන එකෙන් කියනවා අසංවරය නිසා. ඒ කියන්නේ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස අසංවර කර ගැනීම නිසා ඇතිවන කෙලෙස් ඒවා මෙතකයි කියලා සීමා කරන්න බෑ. එතකොට ඒවා නැති කර ගන්න නම් ඇහැ කන නාසය දිව ශරීරයේ පසින්දුරන් සංවර කර ගන්න ඕනේ කියන එක අපි මුලදී සාකච්ඡා කළා. ඒ වගේම පටිසේවනා පහතබ්බා කියන වචනයෙන් ඒ කියන්නේ යම් දේවල් පරිහරණය කිරීම. ඒ කියන්නේ සිව්පසය මේ ඇඳුම් පැළඳුම් ආහාර පාන වගේ නිවාස වාහන ආදී දේවල් පරිහරණය කිරීමේදී කෙලස් ඇති වෙන ඊට කෙලස් ප්‍රහාණය කරගන්න නම් ඒවා පරිහරණය කිරීමේ ඇත්ත අර්ථ තේරුම් අරගෙන ඒවා පරිහරණය කළ යුතුයි කියන එක සඳහන් කළා. එතකොට පරිහරණය යන ආහාර පරිහරණය කරනවා නම් ආහාර පරිහරණය කරන්නේ ශරීරයේ පවත්වාගෙන යාම සඳහා පමණයි කියන අදහස. බෙහෙත් පරිහරණය කරන්නේ ලෙඩක් හැදුනාම ඒකෙන් මිදීම සඳහා මේ බෙහෙත් පරිහරණය කරනවා. ඒ විදිහට පටිසේවනා පහතබ්බා කියන්නේ ඒ සිව්පසය එහෙම නැත්නම් මූලික අවශ්‍යතා ඒවා පරිහරණය කිරීමේදී බොහෝ විට ඒවා හරියට තේරුම් ගන්න පරිහරණය කළේ නැත්නම් ඒකින් කෙලෙස් ඇති වෙන්න පුළුවන්. සසර දික් වෙන ඒ වගේම නිවන ඈත් වෙන කෙලෙස් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒවා පරිහරණය කිරීමේදී හරියට තේරුම් අරගෙන ඒවා නියම අර්ථ තේරුම් ගන්න පරිහරණය කළ යුතුයි කියන එක අපි සාකච්ඡා කළා. ඒ මුලදී සාකච්ඡා කළේ ඒ කාරණා තුන. දර්ශනේ නැත්නම් සම්මා දිට්ඨි මිච්ඡා දිට්ඨි කියන්නේ මිච්ඡා දෘෂ්ටි නිසා කෙලෙස් ඇති වෙනවා. ඒක සම්මා දිට්ඨිය ඇති කරගත්තාම කෙලෙස් අඩු කර ගන්න පුළුවන්. ඒක අසංවරය නිසා කෙලෙස් ඇති වෙනවා. සංවර ඒ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස සංවර කරගත්තාම ඒ කෙලෙස් ප්‍රහාණය කර ගන්න පුළුවන්. ඒ වගේම සිව්පස් පරිභෝගයේදී ඒ අර්ථය හරියට වටහාගෙන ඒවා පරිහරණය කිරීමෙන් ඒ මේ සිව්පස්සේ නිසා ඇති වෙන කෙලෙස් ප්‍රහාණය කර ගන්න පුළුවන් කියලා අපි
මුල් සාකච්ඡාවදී අවධාරණය කළා. So, a quick recap of the last few sessions. It is about having or basing oneself in wrong perception or wrong views, the type of views that might mislead you to the misunderstanding of not just the Dhamma but even complete reality. And therefore, how do we develop samadhi or right views or clear vision or right understanding? And we discussed about three things. So first is about developing those clarity in the perception, trying to understand the reality through clear understanding or through the saying, or what is mentioned is about as it is, to see as it is. So, dasana bhatabba, to see as it is, you have to free yourself from the existing or knowledge of even or the existing views that might filter the information that you perceive. So therefore, you should free yourself from all the previous or existing knowledges about what we are encountering, and rather than assuming, but it is to actually develop your understanding so that you can see things as they are. So the second one is about the sense restraint or sangvara, which means to control your senses. And due to the inability of that, we will also not be able to understand the reality. And lots of defilements do arise through the uncontrolled senses, and there are many opportunities when people might justify the sensory experiences, but an uncontrolled sensory senses might lead you to the arising of many defilements. And the third one, what we referred to, was about the requisites that one might need to survive in day-to-day life, such as clothing, shelter, food, and medicine. And even in these, if a holy person or who is aspiring to shorten the sansaric lives, the way this might bring about defilements even through the basic needs of our human survival, there may be ones that might not be able to perceive the reality through the justification of many other things. So therefore, even in food, even in medicine, even in shelter, if someone might be tricked with the thoughts that are arising, we call it vanchanika dharma, which might therefore extend the sansaric life because of the inability to understand the reality through being shadowed or influenced by those four requisites in a wrong way. ආශ්‍රව ප්‍රහාණය කිරීමේදී මූලික වශයෙන්ම ඒ ආශ්‍රයයන් පිළිබඳව හැම ආශ්‍රවයක්ම නැත්නම් හැම ක්ලේශයක්ම තුනී කර ගැනීමේ මූලික පිළිවෙත වශයෙන් තමයි සඳහන් කරන්නේ ඥානතෝ පස්සතෝ කියන වචන දෙක මේ සූත්‍රයේ. ඥානතෝ කියන්නේ ඒ ක්ලේශය පිළිබඳව දැන සිටීම, ඒකම පස්සතෝ කියලා කියන්නේ ඒ කෙලෙස් මතුවෙන වෙලාවේ ඒවා දැක ගැනීම. ඒකට ක්ලේශය පිළිබඳව කලින් දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේම මේක ක්ලේශයක් වශයෙන් දැනගෙන ඉන්න ඕනේ. ඒකට ක්ලේශය මතුවෙන අවස්ථාවේ ඒ ක්ලේශය මතුවනා කියලා හඳුනා ගන්න ඕනේ. ඒකට ඥානතෝ පස්සතෝ කියන වචන දෙක මේ සූත්‍රයේ විශේෂම වචන දෙකක්. එතකොට මේ ක්ලේශයක් නැති කර ගන්න නම් මේක ක්ලේශයක් වශයෙන් මේ දැකලා තියෙනවා. මේක හඳුනාගෙන තියෙනවා. ඥානතෝ කිව්වේ ඒකයි.
මට දැන් තරහ කියන එක හඳුනාගෙන තියෙනවා තමයි. ඒක තමයි ඥානතෝ කියන්නේ. ඒතර පස්සතෝ කියලා කිව්වේ ඒ තරහක් ආපු වෙලාවට තරහව මතු වෙනකොටම ඒක දැක ගැනීම. ඒතර ඒක මේ පස්සේ තරහ ඇවිල්ලා ඒකෙන් ක්‍රියාත්මක වෙලා ගහමරාගෙන ඔක්කොම ඉරුණාට පස්සේ මට තරහ ඇවිල්ලා තිබුණා කියලා කිව්වට හරියන්නේ නැහැ. තරහව මතු වෙනකොටම තරහව අඳුනා ගන්න ඕනේ, දැක ගන්න ඕනේ. ඒක තමයි පස්සතෝ කියන්නේ. ඒතකොට ඥානතෝ පස්සතෝ කියන වචන දෙක මේ සූත්‍රයේ තාම වැදගත්ම වචන දෙකක්. ඊළඟට තුන්වෙනි කාරණේ තමයි නිතරම යෝනිසෝ මනසිකාරයෙන් සිටිය යුතු කියන එක. ඒ කියන්නේ සිහියෙන් සිටිය යුතු. ඒ කියන්නේ මගේ සිතේ ක්ලේශයක් මතු වෙනවාද මට මම මේක කරන ක්‍රියාවන් තුළ වචනයක් කතා කරන අවස්ථාවකදී වෙන්න පුළුවන්. යම්කිසි ක්‍රියාවක් කරන අවස්ථාවකදී වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී සිහියෙන් සිටීම යෝනිසෝ මනසිකාරය. ඒක තමයි ඊළඟ කාරණේ. ඒතකොට කෙලස් දැනගෙන ඉන්න ඕනේ. කෙලස් මතුවෙනකොට දැක ගන්න ඕනේ. මේ සඳහා හැමතිස්සෙම හොඳ සිහියෙන් යෝනිසෝ මනසිකාරයෙන් සිටිය යුතුයි කියන එක මේ සූත්‍රය අවධාරණය කරනවා. So there are three things that we have to again develop our understanding, not just to recap, but obviously which might link to our next few ideas. First is jhanato, second is passato, and the third one is yoniso manasikara. So jhanato is about knowing in advance, having a knowledge about the maybe the nature of the defilements. So you need to know it in advance, having a clear understanding of the defilements. Second is to see it arising. So if it arises within oneself, one must be in a position to see it arising as it happens, as it is taking place. So for that, one has to develop the third one, which is mindfulness or yoniso manasikara, or to notice, even notice it arising within oneself. Say, for example, when one talks, when one acts, is it being done with anger? Is it being done with greed, or is it being done with other hidden agendas? So what is arising or what is associated with your talk or your action? And this is something that we have to be mindful of. So every moment, living in the moment, is quite important to see the arise of these defilements. That actually is what being focused in this sutta. How do we develop a strategy to remove these unnecessary roots affecting our day-to-day activities? අදාපි ඊළඟ මේ සාකච්ඡාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අදිවාසනා සාසබ්බා වචනේ. අදිවාසනා කියලා කියන්නේ මේ ඉවසීම. එතකොට නොයිවසිල්ල කියලා කියන්නේ මෙතන මේ යම දරාගෙන සිටීම කියන අදහස. ඒ කියන්නේ යම්කිසි අපට ඉදිරිපත් වෙන ස්වභාව ධර්මයේ හරහා ඉදිරිපත් වෙන බොහෝ දේවල් ඒවායේ ස්වභාවයන් තේරුම් අරගෙන ඒව දරා සිටීම තමයි මෙතන ඉවසීම කියලා කියන්නේ. එතකොට නොයිවසිල්ල නිසා ඇතිවන කෙලෙස්, ඒ කියන්නේ හිතේ ඇතිවන අපහසුතාවන් මේ ඒවා නැති කර ගන්න නම් මේ ඒවා පිළිගැනීමට නැත්නම් ඉවසීමට හුරු විය යුතුයි කියන එක තමයි අදිවාසනා පහතක් ඇති වේ. ඒකට ඉවසීම තුළින් ඒවා දරා ගැනීම තුළින් ඒ නොයිවසිල්ල නිසා ඇතිවන කෙලෙස් පහ කර ගන්න පුළුවන්. ඒකට අදාළ විස්තර මේකේ කියවෙනවා. යෝනිසෝ khamo hoti සීතස්ස උන්නහස දිගච්ඡාය පිපාසාය දානසමුඛ සවාතාතික සිලෙන්සක සම්පස්සාන කියලා දීර්ඝ වශයෙන් කියවෙනවා. මේ නිවන් අරමුණු කරගත්ත පුද්ගලයා නැත්නම් සතුට ජීවිතේ පවත්වාගෙන යන්න කැමැත්තෙන් ඉන්න පුද්ගලයා සීතල වේලාවට සීතල
ඉවසා සිටින්න පුරුදු වෙනවා. ඒ කියන්නේ මේ සීතල කියලා සීතලයි කියලා සීතට බැන ඉඳ හරි ඒක ගැටෙන්න යන්න හරි ඒකට ආසා ඇල්ම දක්වන්න හරි කියන මේ දෙකෙන්ම තොරව ඒ සීත ඉවසා දරා ගන්න. ඒ වගේම උණුසුම ආපුවම ඒ උණුසුමත් දරා ගන්න. ඒ වගේම බඩගින්න දැන් කුසගින්න ඇති වුනහම ඒ කුසගින්න නිසා හිත පෙලා ගන්න නැතුව කුසගින්න ඉවසා දරා ගන්නවා. ඒ කියන්නේ ඒක ඒවා යම් කිසි සීමාවක් තියෙනවා. නමුත් ඒ මොකක් හරි බඩගින්න ආපු පමණින්ම ඒක ගැටෙන්න යන්නේ නැතුව මට බඩගිනි කියලා එහෙම පෑ ගහලා තරහ අරගෙන එහෙම මේ නගලන්නේ නැතුව ඒක යම් කිසි ප්‍රමාණයකට දරාගෙන ඉන්න පුරු වීම ඒ තුළ ඊළඟට මේ පිපාසය වතුර තිබහා පිපාසය ඇතිවෙච්චාම ඒක දරාගෙන ඉන්න පුරු කරගෙන ඉන්න. ඊළඟට ස්වභාව ධර්මයෙන් එනවා මේ මැස්සන්ගෙන් ඇති වෙන කරදර, මදුරුවන්ගෙන් ඇති වෙන කරදර, ඊළඟට සුළං වෙන ඒවායින් අවුවෙන් වැස්සෙන් වෙන කරදර, ඊළඟට සර්පයන්ගේ ස්පර්ශය ආදී දේවල් පිළිබඳව වෙන කරදර. මේ සියලු දේවල් මේ යම් කිසි ප්‍රමාණයකට ඉවසලා හිත හදාගෙන ඒක ඉවසා දරා ගන්න පුරුදු වීම තුළින් මේ හිත මේ සකස් කරගන්න පුළුවන්, හිත නිවා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒව දරා ගන්න බෑ කියන තත්ත්වයේ මනස ඇති වුණොත් ඒක දරා ගන්න හිත පුරුදු කරලා තිබුණ නැත්නම් ඒව එළඹෙනකොට ඇති වෙන වේග තුලින් කෙලස් ඇති වෙනවා. ඒවා අපහසු කියන්නේ අපහසු මානසික තත්ත්වයන් ඇති වෙනවා. ඒ නිසා මේ දේවල් තුළ මේ යම්කිසි ප්‍රමාණයකට ඒවා දරා ගැනීමේ ශක්තිය තියෙන කෙනාට තමයි මේ කෙලස් තුනී කර ගන්න පුළුවන් වෙන්නේ. කියන කාරණේක මේකෙන් සඳහන් වෙනවා. So next we are discussing about another way of removing the defilements that has the tendency to arise within oneself, and the word is adivasana, which is patience. It is this virtue of patience that sometimes that supports us to develop the methods of removing the defilements. So we have to be mindful when we are experiencing some things. For example, if one is experiencing cold, for example, the weather like in London at the moment, there's no point arguing or disagreeing with the coldness, but it is to see the nature of coldness and perhaps develop patience. So when you are mindful, when you know the reality of the coldness, we will not develop any disagreements or conflicts within oneself with the cold. Similarly with sensation, similarly with heat or hunger. Once you know the nature of hunger or heat or even cold or even pain, for example, when we know the nature of it, we will not let or give opportunity for the defilements to arise within oneself. Because we have understood the nature of it. So developing patience or seeing it and being aware of it as it is happening is one way of removing the defilements or reducing the defilements of arising within oneself. දැන් මේ කියපු කාරණේ ගත්තාම මේක දැන් බුදුහාමුදුරෝ මේක පොදු ලෝකේටම දේශනා කරපු දේශනාවක් වුණාට මේකේ වැඩිපුර මේක අහන පුද්ගලයන් නැත්නම් මේ පිළිබඳව මේ සාකච්ඡා කරන පුද්ගලයන් ඒ කාලේ ඉන්දියාවේ හිටපු අය. ඒ බුදුහාමුදුරුවෝ වැඩ හිටපු පරිසරයේ තියෙන දේවල් ගැන මෙතන කියවෙන්නේ. දැන් ඉන්දියාවේ පරිසරයේ සීතල
ඉවසා දරා ගන්න මේ ඒ කියන්නේ ඉන්දියාවේ සාමාන්‍ය මිනිස්සු සීතල නිසා මැරෙනවා. හැබැයි සීතල ඉවසා දරා ගන්න පුළුවන් සීමාවන් තියෙනවා ඒ රටවල. දැන් යුරෝපයට ගත්තාම සමහරට අපි කිව්වොත් මේ අපි කිව්වොත් මේ ටෙම්පරේචර් එක බිඳුවට වගේ තියෙන කාලයක් වුණොත් අපිට ඒක මේ ඉවසා දරාගෙන ඉන්නවා කියලා කිව්ව පමණින් ඒ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. ඒක ඒ වගේ අවස්ථාවකදී අපි යම් ක්‍රම යොදා ගන්න ඕනේ ඒකෙන් ගැලවීම සඳහා. නමුත් මෙතන කියන්නේ දල වශයෙන් යන්තම් සීතලක් දැනෙච්ච ගමන් ඒකට කලබල නොවී ඉඳීම. කියන්නේ දීර්ඝ කාලීනව ශරීරය සම්පූර්ණයෙන්ම විනාශ වෙන නැත්නම් මරණයට පවා හේතු වන මට්ටමේ සීතල මේ දරාගෙන ඉන්නවා කියන එක නෙවෙයි මෙතන කියවෙන්නේ. දැන් උරුසම වුණත් අපිට දරා ගන්න පුළුවන් සීමාවන් තුළ අපිට දරා ගන්න පුළුවන්. හැබැයි අධික සීතල තියෙනවා නම් ඒකෙන් ඉවත් වෙලා ඉන්න අපිට ක්‍රම හදා ගන්න පුළුවන්. ඒ වගේම දැන් අධික උෂ්ණයක් තියෙනවා නම් ඒක පාලනය කරගන්න අපිට ක්‍රම හදා ගන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් කිව්වොත් ඇමරිකාව ඉංග්‍රීසි වගේ රටවල එක කාලයක් තියෙනවා අධික සීතල කාල. ඒවල අපි මේ සීතල කාලේ ඒක පාලනය කරගන්න අපි යම්කිසි ප්‍රමාණයකට මේ අපි නිවාස ඒ වගේම යාන වාහන උණුසුම් කරගන්නවා. ඒ වගේම සමහර කාල තියෙනවා අධික උෂ්ණ කාල. ඒ කාලෙට එළිය පහළේ යන්න බැරි තරම් අධික උෂ්ණය. ඒ කාලෙත් අපි සීතල පාවිච්චි කරනවා. ඒ කියන්නේ මේ අපි ඒ සඳහා මේ කාමර හරි නැත්නම් යාන වාහන සිසිල් කර ගැනීම ක්‍රම පාවිච්චි කරනවා. ඉතින් මෙතනදී කියන්නේ මේ සූත්‍රයේදී මෙතන කියන්නේ ඒ සීත උෂ්ණ ආදී දේවල් ඇති වුණාම ඇති වෙච්ච පමණින්ම වහා හිත කලබල කරගෙන ඒවා නොයවසා මේ ඒ පිළිබඳව හිතේ ලොකු අමනාපයන් ගැටුම් ඇති කර ගැනීම සුදුසු නැහැ කියන එකයි මේකෙන් කියවෙන්නේ. කියන්නේ දැන් හදිසිය ඇතිවෙච්ච තද සීතලක් නිසා තද උණුසුමක් නිසා ඒ වගේ දෙයකදී යම්කිසි ප්‍රමාණයකට ඒක දරා ගන්න අපේ චිත්ත ශක්තිය තියෙන්න ඕනේ. ඒතර ශරීරයට දරා ගන්න බැරි වෙන මට්ටමට එන්නේ ඒ කියන්නේ හිතෙන් යමක් දරා ගන්න බැරි වුණාම ඒ හිතේ තමයි ශක්තිය තියෙන්නේ, දරා ගැනීමේ ශක්තිය. ඒතර හිතේ ශක්තියෙන් යම්කිසි ප්‍රමාණයකට දරා ගන්න පුළුවන්. දැන් ඔය භාවනා කරන මේ ධ්‍යාන ආදී දේවල් වලට පුරුදු කරගත්ත මේ ධ්‍යාන වඩන තාපසවරු හිමාලය වගේ අඩවිවල අධික සීතලයේ ඉන්නවා. හැබැයි ඒත් පුරුදු කරලා තියෙනවා ඒ සීතල දරා ගන්න. ඒ අධික සීතල දරාගෙන ඉන්නකොට ඒ ශරීරය තුලින්ම එයත්න්ට ඒ සීතල දරා ගැනීම තුලින් කෙලස් මතු නොවි මේ හිත සහනයෙන් තබා ගැනීමට යත්තෝ පුරුදු කරගෙන තියෙනවා. ඉතින් අපිට දැන් අපි ඉන්න පරිසරයන්හි අපිට දැන් මේ වගේ කාලෙක අපි ලන්ඩන් වල ඉන්න තැන උනත් එළියේ ඇඳුමක් අර මේක නැතුව මේ කෝට් එකක් හරි ආදී දෙයක් නැතුව එළියේ ඉන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙතෙන්දී අපි හිතන්න හොඳ නැහැ මේක අධික ශරීරය මේ කියන්නේ මරණයටපත් වෙන තරම් මට්ටමේ සීතලක ආදී දෙයක් ආවයින් පස්සේ ඒ වගේ අවස්ථාවකදී එතෙන්දී තියෙන්නේ ඒක ඉවසා සිටීමට වඩා ඒක මෙහෙරව සිටීම. දැන් ඒක අදාළ කාරණේ තමයි ඊළඟ මේ මාතෘකාවෙන් සඳහන් වෙන්නේ මේ පරිවර්ජනාපහතප්පා කියලා කියන්නේ ඒවා වර්ජනය කර සිටීම. ඉතින් මෙතෙන්දී මේ අවස්ථාවේදී කියන්නේ අදිවාසනාපහතප්පා කියන්නේ සීතල සාමාන්‍ය සීතල දැනුනහම ඒක ටිකක් ඒක දරා ගන්න ඉවසා ගන්න පුරුදු වෙන්න ඕනේ. අධික උණුසුමක් දැනුනහම ඒක ඉවසා දරා ගන්න පුරුදු වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඒ අධික උෂ්ණ නිසා නැත්නම් අධික සීතල නිසා ඇතිවන ක්ලේශ මේ ඉවත් කර ගන්න පුළුවන් වෙන්නේ.
So this is to not. So this is a very important point. This is to not misunderstand the point here. Now, obviously, the discussion based on was on the advice given to some monks during the Buddha's time, and the message is about to be more restrained. Just because you experienced hunger, it's not to actually panic on that. But obviously, the nature of hunger is arising within oneself. Similarly, just because you had experienced some cold due to the nature, it doesn't mean to straight away panic. There's a limit that our body can take. So therefore, not to go to that extreme. So when it is 0 degrees, saying this is 0 degrees and I need to learn how to be patient, that is not the point. Obviously, we need to take measurements to look after ourselves. But say once you start experiencing coldness or heat, it's not to actually panic straight away, but actually to look at it with patience and obviously take good measurements for you to actually look after yourself. You should not go to an extreme, obviously, that will affect your personal life by all means. So the word adivasana here is about the patience that we develop, and or the patience in a way to not panic as soon as it arises. If it is, say for example, like in some countries in the world, sometimes the cold nature can go far into either 0 or minus. In those situations, it is not to actually be a fool trying to follow. I'm trying to develop patience. That is not the case. So the case is about understanding that there is a need of developing patience, because when we do not have patience, every moment, every incident in our life will be working through panic, and therefore allowing or making it a point for the proliferation of many other defilements unnecessarily. So when we look at this, we are in a way being mindful of how our mind reacts to simple things as well, not the extreme conditions, for example, which you took one about coldness. තවත් ඒකට උදාහරණ කියනවා මැසි මදුරු සුළං අවු වැනි ස්වභාවික දේවල් වලදී මේ ඉවසීමෙන් තමන්ගේ හිත නිවා ගන්න පුළුවන් කියන එක. දැන් මැස්සෙක් ඇවිල්ලා මූණේ හරි වහනවා. එක සැරයක් ඇවිල්ලා වහනවා, දෙසරයක් ඇවිල්ලා වහනවා. සමහරවිට අපි මැස්සව එලවා ගන්න උත්සාහ කරනවා, මදුරුවෙක් ඇවිල්ලා වහනකොට එලවා ගන්න උත්සාහ කරනවා. නමුත් ඒ වගේ අවස්ථාවකදී අපිට හිතේ තීරණයක් තියෙනවා. මේ මැස්සට වහලා ඉන්න ඉඩ දෙනවද? එහෙම නැත්නම් මැස්සගෙන් ඉවත් වෙනවද කියන්නේ. එතකොට මැස්සා දැන් මැස්සෙක් වහනකොට ඒ මැස්සා වැහීමෙන් මැස්සා ඇඟේ වහනකොට ඇතිවෙන මේ අප්‍රසන්න මානසික තත්ත්වය අපි හිතින් ඉවත් කරගත්තොත් කමක් නැහැ. මැස්සව වහලා හිටපුවා වගේ කියලා දරා ගන්න පුළුවන් නම් අනේ එතන තමයි ඉවසීම කියන එක තියෙන්නේ. ඒ කියන්නේ මැස්සා වහලා ඉන්නවා. හැබැයි අපි මැස්සට වෛර කරන්නේ නැහැ. එතනදී තීරණය කරනවා කමක් නැහැ. එයා වහලා හිටපුවා වගේ කියලා. මදුරුවෙක් ඇවිල්ලා දෂ්ට කරන්න ආවොත් එතකොට මදුරුවට ලේ පොදක් දෙනවද? එහෙම නැත්නම් මැස්සා එලව ගන්නවද කියන එක. නැත්නම් මැස්සගෙන් ඉවත් වෙලා ඉන්නේ මදුරුවෙන් ඉවත් වෙලා ඉන්නවද කියන එක අපේ මනසේ තීරණය කරනවා. එතකොට මදුරුව ඇවිල්ලා දෂ්ට කරනවා නම් අපිට ඒක සතුටින් ඉවසා දරාගෙන ඉන්න පුළුවන් නම් එතනදී තරහ ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි කරුණාවෙන් තමයි මදුරුවට කමක් නැහැ. මේ ලේ පොදක් බීලා ගියාවයි කියලා ඒ විදිහට හිත අර කරුණාවට හරව ගන්නවා. එතනදී ඒ මදුරුව වහන අවස්ථාවේ ඇතිවෙන නැත්නම් මදුරුව දෂ්ට කරන අවස්ථාවේ ඇතිවෙන සුළු වේදනාව හෝ වේවා අප්‍රසන්න භාවය ඉවසා දරාගෙන ඒක හොඳ පැත්තට හරව ගන්නවා. එහෙම කරන්න පුළුවන්කම තියෙනවා. ඒකෙදී
ක්‍රම දෙකයි. එකක් තමයි මදුරුවාට ඉඩ දීම. එහෙම නැත්නම් මදුරුවාව ගෙන් ඉවත් වී සිටීම. ඒතර මේකෙදී දැන් මේ ඊළඟට සාකච්ඡා වෙන කාරණේ තමයි මේ පරිවර්ජනා පහතබ්බා කියන්නේ. පරිවර්ජනා කියලා කියන්නේ මේ ඒවයින් බැහැරව සිටීම කියන එක. ඒතකොට දැන් මදුරුවෙක් දෂ්ට කරනවා නම් දෂ්ට කරනකොට ඒක එක්ක දරා ගන්න ඕන. අපි ඉවසීමෙන් තරහ ගන්න නැතුව ඒක දරා ගන්න ඕන. ඒතකොට එහෙමත් පුළුවන් අපට මේ ඒ මදුරුවා දෂ්ට කරන අවස්ථාවේ ඇතිවෙන මොන හරි තරහක් ඇති වෙනවා නම් ඒකෙන් මිදිලා බොහොම ප්‍රසන්න සිතිවිලි ඇති කරන කාර්මික සිතිවිලි ඇති කරගෙන ඉන්න පුළුවන්. එහෙම නැතිනම් ඒක ඒ මදුරුවන්ගෙන් ඈත් වෙලා සිටින්න. ඒ කියන්නේ මදුරුවන් ඉන්න පරිසරයන් වලින් බැහැර වෙලා සිටින්න. දැන් මේකේ මේ මුලින් කියපු මේ අදිවාසනා පහතබ්බා ඉවසීම තුළින් ප්‍රහාණය කළ හැකි කෙලෙස් සහ පරිවර්ජනා පහතබ්බා කියන දුරු වීමෙන් ඇතිවන කෙලෙස් වලින් ඉවත් වී සිටීම කියන මේ දෙක එකට සම්බන්ධයි. එතකොට එක්ක අපිට ඉවසන්න පුළුවන් වෙන්න ඕනේ ඒක සතුටින්. ඒ වගේම එහෙම නැත්නම් අපි වයින් බැහැර වෙලා ඉන්න ඕනේ. මේ කාරණා දැන් මැසි මදුරු ආදී දේවල් වලින් සිදුවෙන ඒවා නිසා ඇතිවන කෙලෙස් ඇති වෙනවා නම් ඒ කෙලෙස් වලින් ඉවත් වී සිටීමට මේ ක්‍රම දෙකම භාවිත කරන්න පුළුවන්. එක්කෝ ඉඩ දෙනවා සතුටින් එහෙම නැත්නම් ඕන්ගෙන් ඈත් වෙලා ඉන්නවා. So to take another example to try to understand this adivasana or the patience, say for example, when there is a fly around you, we obviously make two understandings. One is whether you actually know that it is not going to be a problem, or if you do know it is going to be a problem, so we take precautions. But it might be easier to make a decision as it happens with the knowledge, so that you either avoid it happening or you actually be kind or say compassionate and just allow it to happen. And sometimes certain things we make a decision straight away. For example, if it was a mosquito, you might, if you know the dangers, then you will try to avoid the mosquito being or well, mosquitoes do actually take some blood. Sorry? Without killing the mosquito. Yeah. So you do know that the mosquito can be dangerous, but you can also avoid yourself so that the mosquito doesn't come and bite you. Not bite, sting you. So you make a decision on that. So out of kindness, you can just avoid yourself, or if you know that it is not harmful, you might just be happy with it hovering around you, and then so the message is about that how we develop that patience, and so knowing you can either be with it as it is happening, if there are no dangers, rather than actually getting angry and panicking and making a big scene about it. Otherwise, you actually take precautions to do something that does not harm the mosquito and yourself. So the patience is about the ability to not develop that panic, but actually take a wise precaution, whether to be with it as it doesn't harm you, or to actually avoid yourself being in the situation. So to think wisely is a good way to actually develop the patience. How's that? Looks like we lost the connection. So apologies, we have lost the connection, and okay, it's back.
ද්වේෂය නිසා තමයි මේ ද්වේෂයයි බයයි එකක් connection නැතුව ගියා. දැන් හරිනේ නේද? අත් පටන් එතකොට ද්වේෂය සහ බය කියන්නේ එකක්. ඒ කියන්නේ බය කියලා කියන්නේ තමන් අකමැති එක. එතකොට සර්පයේ ඇඟේ දැන් සර්පයේ දැක්කත් අපි බය වෙනවා. එතකොට ඒක ඇඟේ ගෑවුනොත් ශරීරයේ ඇඟේ තැවරුනොත් එහෙම බැරිලා එතෙන්දී ඇති වෙන්නේ ලොකු මරණ භයක් ඇති වෙන්න පුළුවන්. මේක දෂ්ට කරයිද කියලා. දැන් එතෙන්දී දැන් මේ හිත දියුණු කරන්න නැත්නම් කෙලස් පිළිබඳව මේ කෙලස් ප්‍රහාණය කිරීම සඳහා හිතේ උනන්දුව තියෙන කෙනෙකුට කොහොමද මේ සර්පයේ ඇඟේ ගෑවෙනකොට බය නොවි ඉවසා දරාගෙන සිටින්නේ කෙසේද? මේක ටිකක් අපේ පැත්තෙන් බැලුවොත් අපි සාමාන්‍ය ප්‍රත්‍යජන මනසකින් බැලුවොත් මේක ලේසි වැඩක් නෙවෙයි. දැන් අපිට මధుරයේ කූන් ගාගෙන එනකොට උනත් අපිට බය ඇති වෙනවා, තරහ ඇති වෙන අවස්ථා තියෙනවා. ඒතර සර්පයෙක් වගේ එකෙක් අපේ ඇඟේ තැවරුනොත් එහෙම අපේ ඇඟේ ගෑවුනොත් එහෙම කොහොමද අපේ මනස ක්‍රියා කරන්නේ? දැන් එතෙන්දී අපේ දැන් සර්පයෙක් ගෑවෙන අවස්ථාවේ අපේ මනස ක්‍රියා කරන්නේ කෙසේද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ අපේ මනසට සර්පයෙක් ගෑවිච්ච ගමන් සර්පයෙක් ඇඟේ තැවරෙනකොට පිළිකුලක් දැනෙන්න පුළුවන්, තරහක් ඇති වෙන්න පුළුවන්, බයක් ඇති වෙන්න පුළුවන්. මේ සියලු දේවල් අපි මේ කලින් දැනගෙන සිටිනවා. එතකොට සර්පය ඇඟේ ගෑවෙනකොට මේ අපි ශරීර ඇඟේ ගෑවීම නිසා අපේ හිතට ඇති වෙන්නේ මොකක්ද කියන එක ඒ වෙලාවේ දැක ගන්න ඕනේ. ඒක තමයි පස්සතෝ කියලා කියන්නේ. ඒ කියන්නේ ඇඟේ සර්පය ගෑවෙනකොටම තමන්ට ඇතිවෙච්ච සිතවිල්ල කොහොමද කියලා වහාම දැක ගැනීම. ඒතකොට එතනදී මාව මැරෙයි නැත්නම් මාව හපයි මේ ආදි වශයෙන් ඒ නිසා ඇතිවන සිතවිලි රාශිය තුල ඒ පුද්ගලයාගේ මේ හිතේ ලොකු තරහක් බයක් ඇති වෙනවා. එතකොට දැන් මේ බය නැත්නම් මේ තරහ එක ක්ලේශයක් නැත්නම් ආශ්‍රවයක්. දැන් මේක නැති කරගන්න නම් අපේ හිත පුරුදු කරලා තියෙන්න ඕනේ මේ සර්පයා ඇඟේ ගෑවෙන එක ඉවසා දරා ගන්න. දැන් මෙතනදී බොහොම ලස්සන දෙයක් තමයි මේ දැන් අපේ පැරණි කතාවල තියෙනවා හිමාලයේ හිම මේ භාවනා කරන්න ගිහිලා ඉන්න තාපසවරු වාඩි වෙලා ඉන්නකොට මේ ඒ අතංගේ මේ වාඩි වෙලා ඉන්න මේ ඉරියව්වේ මේ සර්පයෝ මේ සැරිසරනවා කියලා කියන්නේ මේ පාද නැත්නම් මේ අරමුණේ ගොතාගෙන ඉන්න අවස්ථාවේ මේ පපල උඩින් සර්පයෝ ගමන් කරනවා. එහාට මෙහාට සර්පයෝ යනවා. හැබැයි තාපසවරු ඒකට බය වෙන්නේ නැතුව ඉවසාගෙන ඉන්නවා. ඒ කියන්නේ සර්පයා බය ගන්නන්නේ නැහැ. ඒතර සර්පයා මේ පුරුද්දක් වශයෙන් එයා යන පාර, එයාගේ පාර විදිහට සලකගෙන ඒ පාරේ යනවා. එතකොට එයා මේ තාපසයාට කිසිම හානියක් කරන්නේ නැහැ. එතෙන්දී තාපසයාගේ ඉවසීම තුළ තමයි ඒ සර්පයා කලබල නොකරගෙන සර්පයාගෙන් කරදරයක් නොවන තාලට ක්‍රියා කරන්නේ. ඒකට ඉවසීම තුළ ඒ සර්පයාගෙන් හානියක් වෙන්නේ නැහැ. තමන්ගේ හිතට හානියක් කරගන්නෙත් නැහැ. ඒ නිසා මේ සර්පයෙක් ඇඟේ ගෑවෙනවා කියන කාර්යය තුළ උනත් අපිට ප්‍රත්‍යජන සාමාන්‍ය අපිට මේ බොහොම අපි හිත දියුණු කරගත්ත නැති මට්ටමේ ඉන්න කෙනෙකුට නම් මේක ලේසි වැඩක් නෙවෙයි. නමුත් හිත දියුණු කරනකොට ඒ සර්පයෙක් ඇඟේ ගෑවීම තුළ උනත් ඒක ඉවසා දරාගෙන ඒ නිසා ඇතිවන කෙලෙස් වලින් මෙදිලා ඉන්න පුළුවන්කම තියෙනවා කියන එක මේ සූත්‍රයේ මේ කොටසින් පැහැදිලි කරනවා. So you do know that we lost a bit of connection. This is what I think during that time we lost the connection. There is a difference between fear and anger, and sometimes there is a connection. And when the fear do arise, there is a fight or flight type of adrenaline that might work, which might then convert into the understanding of anger, or which we might then work our thought processes. So please don't try this, but this is an example given in the Sutta because of the type of ascetics or renunciates that actually meditate in the forest, and
it is from there this example has come. And so, taking for example the snake or the nature of some serpents, and when they do actually, they are dangerous. Some of them, some are not. But once you know the nature of the serpent or any other insects, then when you it depends on how you actually react or how you actually develop that patience. So if a serpent when meditating in the forest had just gone around or on through your legs, or and just because of the touch, what was the state of the mind? Did fear arise in the mind, and what did that fear proliferate into? Did anger arise into the mind? Was there panic, or were there other subsequent thoughts that arose within one's mind? And this is where the mindfulness is quite important, because it is based on this how we then act, and how we actually act upon based on the knowing the nature of the serpent. So if you do not act differently, perhaps the serpent will just see it as its way to wherever the destination the serpent was going to. So looking at this, the essence is about being mindful of the mind, the way it will function, and the way it might react when any incident or any encounter that at other times would generate fear or anger. What is the state of the mind at this moment when you are experiencing something through the senses, or even through the physical touch that we actually have? So it's quite contrasting to the previous one. Again, it's about knowing and allowing it to actually avoid it. Whereas in this case, at the moment of the moment where we are, for example, in touch with the object, whether it is a serpent or whether it's something, what is the nature of the mind proliferating into? And this is where when we develop the patience, we are then aware of the true nature of the mind as well as the sensation. දීර්ඝ වශයෙන් කතා කරන්න බොහොම දේවල් තියෙනවා. නමුත් අපි කෙටියෙන් මේ කරුණු කියන්නේ මේ වගේම තමයි මේ දැන් බාහිර වශයෙන් එන මේ ස්වභාවික මේ සීතල උෂ්ණ ආදී දේවල් ඉවසීමෙන් කෙලෙස් අඩු කර ගන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ ඒ සීතල නිසා ඇතිවෙන කෙලෙස්යක් තියෙනවා නම් ඒක ඉවසීමෙන් අඩු කරගන්න පුළුවන්, නැති කරගන්න පුළුවන්. ඒ වගේම සර්පාදී සර්පයෝ ඊළඟට අවුව වැස්ස සුළඟ මැසිමදුරුවන් ආදී අය නිසා ඇතිවන කෙලෙස් තියෙනවා නම් ඒවා ඉවසීමෙන් තුනී කරගන්න පුළුවන්, අඩු කරගන්න පුළුවන් කියන එක මෙතනදී සඳහන් වුණා. ඒ වගේම තමයි මේ පිටතින් ලැබෙන මේ අපට අහන්න ලැබෙන රළු වචන, කියන්නේ අපිට දැන් අපි කවුරු හරි බනිනවා, බොහොම නරක වචන වලින්, අමිහිරි වචන වලින් අපට මේ සමහර විටක මේ චෝදනා ආදී දේවල් කරනවා, මරනවා, කොටනවා ආදී වශයෙන්. ඒ වගේ දේවල් වලදීත් මේ ඉවසා දරා ගැනීම හැකියාව. කෙනෙක් බැන්න පමණින් අපි කුපිත වෙන්නේ නැතුව ඒ පුජලයා බැන්නයි කියලා හිතන් ඒක ඉවසා දරා සිටීම. ගහන්ඩාවත් අපිට ජීවිත හානියක් වෙන තත්ත්වයෙන් වෙනවා නම් ඒක ඉවත් වෙලා ඉන්න පුළුවන්. නමුත් ජීවිත හානියක් නොවෙනවා නම් ගහන්න එනකොට Tamanට ඒක ඉවසා දරාගෙන ඉන්න පුළුවන් නම් සමහරට ඒ පුජලයා Tamanට හානි නොකර ඉන්න පුළුවන්. ඒ වගේම හානියක් වුණත් ඒක ඉවසා දරා ගන්න පුළුවන් නම් ඒ නිසා හිතේ ඇති වෙන ඒ තරහ පිළිබඳ කල්පනාවල්, වෛරය පිළිබඳ කල්පනාවල්, ඒ කෙලෙස් තුනී කර ගන්න පුළුවන්. ඒවා ඉවසා දරා ගන්න හිටියොත්. ඒකයි මේ ඉවසීම කියන එක මේ කාටවත් කියන්න බෑ. සමහරව කියනවා මේ ඉවසන එකේ සීමාවන් තියෙන්න ඕන. ඉවසීම කියන එකේ සීමාවක් නැහැ. ඒක ඉවසනවා කියන්නේ ඉවසනවා. එතකොට
සමහර විටක මේ ජීවිත හානි පවා මේ ඉවසන අවස්ථාවල් තියෙනවා මේ ඒ කියන්නේ ඥානාන්විතව හිතන කෙනෙකුට ඒ ජීවිත හානිය වුණත් ඉවසන්න හැකියාව තියෙනවා ඒ තුලින් කෙලස් නැති කර ගන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් වශයෙන් කිව්වොත් දැන් මුගලන් හාමුදුරන්ගේ පිරිනමන් පෑම සිදු වුණා හැටි ඔයත් දන්නවනේ. මුගලන් හාමුදුරන්ට හොරු ගහලා මැරුවේ. ඒත් මුගලන් හාමුදුරන් අර මේ ඒ ධ්‍යාන සමාපatti මට්ටමින් සහ රහත් භාවය තුළ ඇති කරගත්ත ඒ කෙලස් ප්‍රහීන කර ගැනීම තුළ ඒ වේදනාවන් මරණය දක්වා ඒ වේදනාවන් උන්වහන්සේට ඉවසන්න පුළුවන් වුණා. ඉතින් මේ தත්වෙට අපේ හිත හැදෙන්න ඕන අපි නිවන් දකින්නවා කියන තැනට එන්න නම් ඒ එවැනි දේවල් පවා ඉවසන්න අපිට පුළුවන්කම තියෙන්න ඕන. ඉවසීමේ ශක්තිය අපිට හුරු වෙන්න ඕන. ඒක තමයි දැන් මේකෙන් කියවෙන්නේ ඒ කෙලස් මතු වෙනවා මේවා නිසා. හැබැයි ඒවා තුරන් කර ගැනීමට නම් අපිට පුරුද්දක් ඇති කර ගන්න ඕන. ඒ කවුරුත් බැන්නට, ගහන්ඩාවට, මරණ්ඩාවට කියලා අපි ඒවැදී සැලෙන්නේ නැතුව, කලබල වෙන්නේ නැතුව, වෛර බැඳ ගන්න නැතුව හිත හදාගෙන එක්කෝ ඒවයින් ඈත් වෙලා ඉඳ අපි හුරු කර ගන්න ඕන. එහෙම නැත්නම් අපි ඒක දරා ගන්න ඕන. ඒ දරා ගැනීමේ ශක්තිය, ඉවසීමේ ශක්තිය තියෙන පමණට අපට සැනසීම කියන එක නැත්නම් නිවන කියන එක කෙලස් ප්‍රහාණය කියන එක අපට ඉටු කරගන්න පුළුවන්. So, as you know, we've been discussing about how patience can be a way to stop the rising of defilements within oneself. And although there are many things to discuss, this is one example which the Venerable Sir explained to us. Say for example, if someone actually, now the previous example was about extreme to working on the physical contact with some insect or otherwise, whereas in this case it's about just because someone actually tells you off, or just because you hear something that is not appropriate or something you don't agree with, could be an accusation, could be about threats, could be about even unnecessary wordings, speech-wise, and what is the reaction that develops within oneself instantly? And this is where that mindful developing of patience is quite important. Just because someone threatens you, what would your reaction be? So if you just take it and hear them as simple words, there are times when perhaps nothing will affect you. So sometimes if a person comes and when threats you to hit you or beat you, but if you do not react, perhaps the person might also not do the action, although whatever the person was trying to do. So although we say there is a limit in patience, and we have this normal discussion, so there is a certain limit that I can go, but it is about the understanding the nature of the mind and how the patience can actually leave you in peace. The patience can actually stop the arising of other unnecessary defilements or proliferating thoughts and defilements within oneself. So if you look at the example of Moggallana Mahathir, Arat Moggallana, we know that he was beaten up at one time, and which also subsequently led to his death. But he was able to free himself from or he did not let other thoughts arise within oneself. So that the true nature is perhaps not the words that are conditioning or attempting to condition you from externally, but it is about how do you get conditioned by those words? Do you change by those words, whether it is harsh speech or whether it is accusations, whether it is something false accusations or even threats? Do you get conditioned? And this is where that patience and mindfulness will be a great tool or strategy for the stopping of the rising of defilements, the asavas within oneself.
දැන් අපිට මේ වෙලාවේ මතක් වෙනවා මේ ශාන්තිවාදී ජාතකය. ඒ ශාන්තිවාදී ජාතකයේ මේ වගේ කියනවා ඒ ශාන්තිවාදී තාපසතුමා, ඒ කියන්නේ ඉවසීම පුරුදු කරපු මෛත්‍රිය පුරුදු කරපු තාපසතුමෙක් ගැනයි කියවෙන්නේ. ඒතකොට ඒ ශාන්තිවාදී තාපසතුමා එක මේ ශාන්තිවාදී තාපසතුමා එක යම්කිසි තරහක් වෛරයක් ඇති කරගත්ත රජ කෙනෙක් ඒ ශාන්තිවාදී තාපසතුමාට ඇවිල්ලා මේ රාජපුරුෂයලව ගස්සන මේ පොළොව වලින් ගහනවා ඇඟට. ඉතින් ගහලා හිටන් මේ බිම පෙරළුණාට පස්සේ රජු අහනවා උඹේ ඉවසීම තවම තියෙනවද කියලා. ඉවසීම. ඉතින් ඒ වෙලාවේ ඒ තාපසතුමා වැටලා ඉඳගෙන කියනවා මේ මගේ ශාන්තිය නැත්නම් මගේ ඉවසීම ඔබට නැති කරන්න බෑ මෙහෙම ගහලා කියලා. ඊට පස්සේ අර වදකේවලව මේ තාපසතුමාගේ අතපය කප්පවනවා එකින් එක. අත කපලා කියනවා දැන් කොහොමද ඔබේ ඉවසීම කොහොමද? ඊළඟට මේ උඹට තව තරහ ගියේ නැද්ද? ඊළඟට මේ අත් දෙකම කපනවා. ඊළඟට කකුල් දෙක කපනවා. එහෙම කළා මේ පපුවට පයින් ගහනවා. එහෙම කළත් අහනවා දැන් තවමත් ඉවසීම තියෙනවද? තවම ඔබට තරහ ගියේ නැද්ද කියලා. දැන් ඉතින් ශාන්තිවාදී තාපසතුමා කියනවා මට එහෙම මේ මගේ ඉවසීම මේ අඩු වෙලා නැහැ. මගේ ශාන්තිය මගේ මේ මෛත්‍රිය හීන වෙලා නැහැ. මට තරහ ගිහිල්ලා නැහැ කියලා ඒ තාපසතුමා කියනවා. දැන් ඉතින් එකෙන් කියවෙන්නේ අර ඒ වගේ ඉතින් මරණය දක්වා එන මේ අභියෝගයක් තුළ වුණත් මේ දක්ෂ පුද්ගලයාට හිත පුහුණු කරපු පුද්ගලයාට ඉවසීම පුරුදු කරපු කෙනාට අදිවාසන ඉවසීම පුරුදු කරපු කෙනාට එවැනි අවස්ථාවකදී පවා මේ අර තරහව වෛරය වැනි මානසික තත්ත්වයන් ඇති කරගන්න නැතුව මෛත්‍රිය නැත්නම් සිතේ මේ ප්‍රසන්න භාවයට හානි නොකරගෙන ඉන්න පුළුවන් ශක්තිය තියෙනවා. ඒක පුරුදු කරගත යුතු දෙයක්. මේ ශාන්තිවාදී තාපසතුමා ඒ බෝසත් තාපසතුමේ. එතකොට බෝසතාණන් වහන්සේ ශාන්තිවාදී ජාතකයේදී වෙච්ච අත්දැකීම් තමයි ප්‍රකාශ කරලා තියෙන්නේ. ඉතින් ඒ බෝසතාණන් වහන්සේ ඒ බෝසත් අවදී පවා ඒ ඉවසීම පුරුදු කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵල නිසා තමයි අර බුදු වුණාට පස්සේ මේ උන්වහන්සේට දේවදත්ත හාමුදුරුවන්ගෙන් වෙච්ච අතවර ඒ වගේම මේ ජීවිත කාලය තුලම දුෂ්කර ක්‍රියා කාලවලදී ඇති වෙච්ච අපහසුතාවන් ඒ සියලු දේවල් දරා ගන්න උන්වහන්සේට පුළුවන්කම තිබුණා. ඉතින් ඒ ශක්තිය ඒ බුද්ධත්වයේ දක්වා ගොනු කරගන්න පුළුවන් වුණේ උන්වහන්සේ සංසාරයේව දිනු කරගත්ත නිසා. ඒ නිසා මේ කෙලෙස් දැන් අපි ඉන්න තැන ඉඳලා මේ අපේ හිතේ ඇති වෙන කෙලෙස් මොනවද කියලා අඳුනාගෙන ඒ මේ නොයිවසීම නිසා ඇති වෙන කෙලෙස් ඉවසීම තුළින් පහ කරගන්න අපිට පුරුදු කරගන්න පුරුදු කර ගැනීම තමයි තා වටින්නේ. ඒ පුරුදු කර ගැනීම තුළින් තමයි අපේ නිවන් ගමන නැත්නම් අපේ විමුක්තිය සඳහා යන ගමන සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ. So there was a reference to one of the Jatakas, which is again obviously in the spiritual path. This is taken as a guide rather than in the practical living. So when at one time when the Buddha was an ascetic and who was developing loving kindness and patience, and that's why the name Shantivadi Jataka, or Shanti means, or Kanti means patience. Okay. So at one time when there were certain threats to this ascetic, from the royalty or the king, he in every sort of every torture was still dealt with patience. Now this is not to put in practice again. Please bear that in your mind. This is just an example of how the Buddha in his spiritual journey developed some patience to master or to be perfect in the quality of patience, of the virtue of patience. And although with some
physical beatings, the king was like literally testing his patience. And are you still not angry? Are you still not getting any anger within oneself? And then the ascetic said that nothing is going to make me stop developing my loving kindness. So it is about being that mindful to that point. And even if there was certain like physical torture, the ascetic did not develop any form of anger within oneself. So therefore, the nature of patience can actually truly be a testing factor to your spiritual practice. Now, whether it is physical or whether it is maybe even sensational, such as pain, if you are aware of the nature of the mind at the given moment, whenever you are mindful of it, what is developing within oneself, and the true knowledge of that itself will be sometimes the consolation, or perhaps even peace, because no other defilements are arising within oneself. Even fear nor anger will be developing within oneself when you know the true nature of what you are encountering or experiencing at the given moment. මේ සූත්‍රයේ ආශ්‍රවයන් ඇතිවීමට හේතු වන කරුණු හතක් ගැන කියවෙනවා. ඒ වගේම ඒ හත හේතු නැති කර ගැනීමෙන් කෙලෙස් නැති කර ගන්න පුළුවන් කියන එක පැහැදිලි කරනවා. දැන් අපිට තව ඉදිරි සාකච්ඡා තියෙනවා. සාකච්ඡා වාර කීපයක් කරන්න සිද්ධ වෙයි. තව කරුණු තුනක් ගැන ඉදිරියට කියන්න සිදු වෙනවා බොහොම දීර්ඝ වශයෙන්. ඉතින් අපිට අපේ අසන්නන් ඉවසීමෙන් මේ සාකච්ඡාවට සහභාගී වෙනවා නම් මේ සූත්‍රයේ විස්තරාත්මකව සාකච්ඡා කරලා මේක තුලින් යම්කිසි ඒ කියන්නේ අපේ ජීවිතයට එකතු කරගත හැකි ගාක් මේ අවවාද බුදුහාරංගේ ඉගැන්වීම් තුලින් අපට ඇතුළු කර ගන්න පුළුවන් බොහෝ දේවල් තියෙනවා. මේක මේ කණින් උඩින් නිකන් අතපත ගාලා ගියාට මදි. ඒ නිසා මේ විදිහට පියවරෙන් පියවර ඉවසීමෙන් මේක හදාරනවා නම් ඒ හදාරන ගමන් අපි මේක ප්‍රායෝගිකවත් අපේ ජීවිතයට අපි ඇතුළු කරගන්න උත්සාහ කරගන්න ඕනේ. එහෙම සිදු කරගන්න පුළුවන් නම් එහෙම උත්සාහ දරනවා නම් අපිට මේ ධර්ම සාකච්ඡාවෙන් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මොකද මේක දැනුම සඳහා පමණක් නෙවෙයි. දැනුම කෙනෙක් විතරක් අපිට වැඩක් වෙන්නේ නැහැ. මේ අපිට ප්‍රායෝගික වෙන්න ඕනේ. එතකොට මේ බුදුහාරංගේ ඉගැන්වීම් තුලින් අපේ ජීවිතයට කොතරම් සහනශීලී තත්ත්වයක් ඇති කර ගන්න පුළුවන්ද කියන එක අපිට පැහැදිලි වෙන්නේ මේ සූත්‍ර අපි ප්‍රායෝගික මතකට ගත්තොත්. ඒ නිසා ඒ පිළිබඳව අවධානය යොමු කරන ලෙස මතක් කරනවා. ඉතින් ඒ සමගම අපි සමන ස්තරයන් වහන්සේට ආශිර්වාද කරනවා මේ සාකච්ඡා මාලාව සංවිධානය කිරීම පිළිබඳවත්. ඒ වගේම විශේෂයෙන් මේ සිංහලෙන් මේ සිංහල භාෂාවෙන් මේ සාකච්ඡාවට සහභාගී නොවන පින්නතුන්ට ඉංග්‍රීසි භාෂාවෙන් බොහොම පැහැදිලිව බොහොම ලස්සනට මේ කරුණු පැහැදිලි කර දීම ගැන උන්වහන්සේට අපගේ ආශිර්වාදයේ මෙසායි ප්‍රදානය කරනවා. අපි නැවත ඊළඟ අවස්ථාවකදී හමු වීමේ බලාපොරොත්තුෙන් මේ ධර්ම සාකච්ඡාව අදට સમાપ્ત කරනවා. හැම දිනකටම තෙරුවන් සරණයි. So with that we come to a close of today's discussion due to the time allocation. There'll be lots of other points to further discuss, at least about 3 to 4 points to discuss from this sutta, and we will be doing that in the subsequent programs. So our next discussion will be on the 3rd of January, which is again the first Sunday of the month. So first Sunday of the month we hold our discussion. So next one is on the 3rd of January. With that discussion, so again a quick recap before we come to the close and do Punyamodana. So it is the patience that we develop, but again, please do not take this as a wrong message. If there are things happening in personal lives, we need to address it because that can cause further
problems, but this is about the spiritual practice that one could develop gradually, patience, and we are beginning or we are stepping into the path of spirituality, spiritual advancement, and patience is a good virtue to develop, and not let your mind panic instantly. But obviously it will allow or it will remove or it will stop the proliferating defilements arising within oneself when one is not mindful of the given moment and sensation or situation or even experience. So do you allow anger to arise? Do you allow greed to arise? Or do you let ignorance dominate your mindset? And it is at this junction that we stop the discussion here, and we are very grateful for the most venerable Dr. Pollom Resort Mahathira, my teacher. With great respect, I thank for his, on behalf of the London Mindfulness Meditation Community, thank for his gracious time guiding us in spiritual path. So may all merit accumulated be conducive for your well-being as well. May you stay safe, and may you develop more courage and determination to continue to guide us even here in London, not just in Sri Lanka, into the spiritual path. So with your guidance, we will continue to trot this path of enlightenment. So may the merit accumulated be conducive for your good health and happiness as well. Sadhu, sadhu, sadhu. මෙම අවස්ථාවේදී අපට බොහොම කරුණාවෙන් තමගේ කාලය ගතකොට ලංකාවේ සිට අපට මේ ධර්ම සාකච්ඡාව සබ්බාසව සූත්‍ර ආශ්‍රයෙන් කරන මේ සාකච්ඡාව එහෙමත් නැත්නම් මේ සූත්‍ර විශ්ලේෂණයට දායකත්වයෙන් දරමින් අපේ ලොකු ස්වාමීන් වහන්සේ මාගේ ගුරුදේවයන් ආචාර්ය පූජ්‍ය පොළොම් රෙසෝර්ත ස්වාමීන් වහන්සේට ගෞරවපූර්වකව පුණ්‍යානුමෝදනා කරනවා. අද දවසේ අත්පත් කරගත්තා වූ පින් තුලින් ඔබ වහන්සේට නිරෝගී චිර ජීවනය ළඟා වේවා. තවත් ලෝක ශාසනික සේවාවන් කරන්නට චිත්ත ශක්තිය කායික ශක්තිය ළඟා වේවා. අපි London Mindfulness Meditation Center දායක පින්වතුන් වෙන ඔබ වහන්සේට පින් අනුමෝදන් කරනවා. සාදු සාදු සාදු. හොඳයි පින්වතුනි, අපි ඒ සමගින් අපි මේ විකාශනය මෙතනින් સમાપ્ત කරනවා. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. නැවත හමු වන තුරු ජනවාරි 3 වෙනිදා අපි ආයත හමු වෙමු මේ සබ්බාසව සූත්‍ර සාකච්ඡාවේ ආශ්‍රයෙන්. තෙරුවන් සරණයි.